සිංහල ගීතයක් ඇසුරෙන් අපගේ මීළඟ ප්‍රශ්නය යොමු වෙන්නේ වහපණ්ඩුව විශ්වවිද්‍යාලයේ දිනේෂ් ඔබටයි. දිනේෂ්, මට කියන්න ඔයාගේ විනෝදාංශය මොකද්ද? ඔබතුමා නිකන් ඇහනේ ප්‍රශ්නේ නෙමෙයි. ඔව්, මං නිකන් ඇහුවේ විනෝදාංශය මොකද්ද කියලා. මගේ විනෝදාංශය තමා සිංහල ගීත ඇසීම. හොඳයි, මං හිතන්නේ ඔබට මෙම ප්‍රශ්නයට පිළිතුරු දීමට බොහොමත්ම ලේසි. මොකද මෙම ප්‍රශ්නය යොමු වන්නේ සිංහල ගීතයක් ඇසුරෙන්. 35 වැඩි කිරීම 365 කීයද? මොකද්ද? 35 වැඩි කිරීම 365 කීයද? ඔය සිංහල ගීතයක් ඇසුරෙන් ඔය ගණිතය ගණන් තමයි. නමුත් සිංහල ගීතයක් ඇසුරෙන් තමයි මෙම ප්‍රශ්නය යොමු වෙන්නේ. ඔබට පිළිතුරක් ලබා දීමට හැකිද? මට කැල් එකක් දෙන්න පුළුවන්ද? සමාවන්න, ඔබට ගණක යන්ත්‍රයක් ලබා දීමට අපට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මට පෙනී ඔබට පිළිතුරු දීමට හැකියාවක් නැති බවයි. නිවැරදි පිළිතුර වන්නේ 12775යි. ඒ අයුරින් ඔබට ලකුණු ලැබෙන්නේ නැහැ. මට කරුණාකරලා කියන්න පුළුවන්ද ඔය ගීතේ මොකද්ද කියලා? හොඳයි දිනේෂ්, අපි දැන් ඔබට ගීතයට සවන් දීමට අවස්ථාවක් ලබා දෙනවා. 35 යොදලා ගණන.